සාදරයෙන් පිළිගන්නවා සියලුම දෙනාම YouTube channel එකට. අද වීඩියෝ එකේදී ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ට්‍රේඩ් කරන්න USDT ගන්න සල්ලි නැති, ඒ වගේම ඔයාගේ Binance එකේ වෙන්න පුළුවන්, ඔයා ට්‍රේඩ් කරන ප්ලැට්ෆෝම් එක වෙන එක්ස්චේන්ජ් සයිට් එක වෙන්න පුළුවන්. ඔයාට USDT නෑ, ඒක එක්ස්චේන්ජ් සයිට් එක. නමුත් ඔයාට ට්‍රේඩ් කරන්න කැමති. ඉතින් මෙන්න මේ අයට සහ USDT තියෙන අයට මේක කරන්න පුළුවන්. USDT 26ක් ඔයාට නොමිලේ ගන්න පුළුවන් ඉවෙන්ට් එකක් සම්බන්ධවයි මේ වීඩියෝ එක කතා කරන්නේ. ඉතින් ඔයාට මේකෙදි කිසිම ඉන්වෙස්ට්මන්ට් එකක් නැහැ. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි මේ USDT ප්‍රමාණය ලබා ගන්න තියෙන්නේ. ඒ වගේම ඔයාලට ඉන්ස්ටන්ට් USDT 23ක ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා මේ වීඩියෝ එක බලන වෙලාවෙම ඔයා මම කියලා දෙන විදියට කරත් ඔයාට ඒ වෙලෙම USDT 23ක ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් KuCoin exchange site එකෙන් තමයි මේක ලබා දෙන්නේ. මේකේ ඉතාමත් සීමිත පිරිසකට ලබා දෙන්නේ. ඉතින් වීඩියෝ එක දැකපු ගමන් පුළුවන් තරම් ඉක්මනට මේක කරලා USDT claim කරගන්න. එතකොට ඔයාලට ඒකෙන් ට්‍රේඩ් කරන්න පුළුවන්. ෆියුචර් ට්‍රේඩ් කරන්න පුළුවන්, ලෙවරේජ් ට්‍රේඩින් කැමති කරන්සි පෙයාර් එකකින්. එතකොට මේකෙන් ලැබෙන ප්‍රොෆිට් එක ඔයාලට Binance එකට, ඒ වගේම ඔයාට අවශ්‍ය වොලට් එකකට, එක්ස්චේන්ජ් සයිට් එකට විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. අවශ්‍ය නම් ඔයාට Binance එකට විත්ඩ්‍රෝ අරගෙන ලංකා රුපියල් වලට කන්වර්ට් කරන්න පුළුවන්. P2P එක හරහා සෙල් කළා වගේ බැංක් ඇකවුන්ට් එකටම ගන්න පුළුවන්. ඉතින් කොහොමද මේක ගන්න කියලා බලමු. KuCoin exchange site එකේ ඇකවුන්ට් එකක් තියෙන්න ඕන. අලුතෙන් ඇකවුන්ට් හදාගන්න නැති අය, ඔයා ගාව පරණ ඇකවුන්ට් එකක් තියෙනවා නම් ඒකෙන් වුණත් මේක ගන්න පුළුවන්. නිව් යූසර්, ඕල්ඩ් යූසර් කියලා භේදයක් නෑ. පොදුවේ ඔක්කොටම මේක කරලා USDT ටික සම්පූර්ණ රිවෝඩ් පූල් එකක් තියෙන ඒක ඉවර වෙනකන් ගන්න පුළුවන්. ඔයාලා KuCoin exchange site එක ඕපන් කරගන්න. ඇකවුන්ට් නැති අය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ලින්ක් එක, ඒකෙන් ගිහලා ඇකවුන්ට් හදාගන්න. ඔයාලට මෙතන හෝම් එකට ආවට පස්සේ KuCoin එකේ බැනර් යනවා. KuCoin feed කියලා මෙන්න මේ විදියට බැනර් එකක් තියෙනවා. මෙන්න මේක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ඉවෙන්ට් එක තියෙනවා. මෙන්න මෙතන join now කියන බටන් එක තියෙනවා. මේක ක්ලික් කරගන්න. හරි, ඔයා join now click කරාට පස්සේ පහළට ආවට පස්සේ මේ විදියට ඔයාලට ටාස්ක් කිහිපයක් තියෙනවා. මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ මෙයාලගේ පෝස්ට් කිහිපයකට ලයික් දාන්න. මෙන්න විදියට ඔයාලට කම්ප්ලීට් now කියන එක ක්ලික් කරාට පස්සේ මෙයාලගේ පෝස්ට් කිහිපයක් ඕපන් වෙනවා. මෙන්න මේවාට මේ විදියට ලයික් දාගෙන යන්න. පෝස්ට් පහකට ලයික් පහක් දාන්න. ඔයාලට කැමති ගානකට දාන්න. ඒ විදියට ලයික් දාලා ඔයා මෙතනින් බැක් වෙලා ආයෙ යන්න ඉවෙන්ට් පේජ් එකට. ඉවෙන්ට් පේජ් එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. ඔයා කරපු ටාස්ක් ටික කම්ප්ලීට් වෙලා USDT 13ක ප්‍රමාණයක් ඔයාට ලැබෙයි. USDT තුනකුයි USDT දහයකුයි. මේ විදියට මේ ක්ලේම් කරගන්න පුළුවන්. මට USDT 10ක් ලැබුණා ෆියුචර් ට්‍රයල් ෆන්ඩ් එකක්. මේක ඔයාලට ක්ලේම් කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ ඇකවුන්ට් එකට ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි තව ටාස්ක් එකක් කම්ප්ලීට් කරා. මෙතනදී ඔයාලට මෙතනින් බැක් කරලා අනිත් එකත් මෙතන ක්ලේම් now කියලා තියෙනවා. මෙන්න මේ ක්ලික් කරලා ක්ලේම් කරන්න USDT 13ක් දැන් මම ඔයාලට ක්ලේම් කරලා පෙන්නුවා. තව එක ටාස්ක් එකක් තියෙනවා. මේකෙදි ඒ ටාස්ක් එක කරන්න ඔයාට පොඩි වැඩයි කරන්න තියෙන්නේ. ඒකෙ මේ කියලා තියෙන්නේ ඔයාට ෆියුචර් ට්‍රේඩ් එකක් දාලා ඒක ෂෙයා කරන්න කියලා තියෙනවා අපිට පෝස්ට් එකක් විදියට. මෙන්න මෙයාලගේ ෆීඩ් වල. හරිද? ඒක කරන්නේ අපිට මේ ලැබුණු USDT දහතුනේම ට්‍රේඩ් එකක් දාලා අපි ඒකම ෂෙයා කරලා මේ USDT 10ත් ක්ලේම් කරගන්න පුළුවන්. ඔයාලා මෙතන go කියන එක ක්ලික් කරන්න. go කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. මේකේ තමයි පෝස්ට් එක දාන්න තියෙන්නේ. අපි ෆියුචර් වලට යන්. ෆියුචර් වලට ගියාට පස්සේ ඔයාට මෙන්න මෙතන ෆියුචර් වල අවේලබල් කියන තැන ඔයාට ලැබුණ USDT 13ක ට්‍රයල් ෆන්ඩ් එක තියෙනවා. මම මේකෙන් එකක් ඇක්ටිව් කරා. ඔයාට කැමති නම් මෙතන ඇක්ටිව් කරන්න ඕනි එක ක්ලික් කරලා කන්ෆර්ම් දෙන්න. ඊට පස්සේ ඒක මෙතනට ඇඩ් වෙනවා. හරිද? දැන් ඔන්න USDT 10ක ට්‍රයල් ෆන්ඩ් එක මම ඇක්ටිව් කරා. ඊට පස්සේ ඔයාට මේකේ ට්‍රේඩ් එකක් දාන්න පුළුවන්. ඔයාලා දන්නවා ඇති ට්‍රේඩ් දාන්න මේකේ කරන්සි පෙයාර් වර්ග ගොඩක් සපෝට් කරනවා. ඔයාට මෙතන ඩීටේල්ස් වලට ගියාට පස්සේ ෆියුචර් කරන්සි පෙයාර්ස් මෙතන බලා ගන්න පුළුවන් සපෝට් කරනවා. මෙන්න මේ ඕනම එකකින් ඔයාලා ට්‍රේඩ් කරන්න පුළුවන්. ලෙවරේජ් එක උපරිම 50ක් දාන්න පුළුවන්. 50ක් පාවිච්චි කරලා මෙන්න විදිහට මේ කැමති කරන්සි පෙයාර් එක ඔයාලට ට්‍රේඩ් එකක් දාන්න පුළුවන්. ලැබෙන ප්‍රොෆිට් එක විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. ඉතින් අපි මෙතන ට්‍රේඩ් එකක් දාමු. ලෙවරේජ් එක 50 පුළුවන් කිව්වා. 50 දාමු අපි. ඊට පස්සේ මෙන්න මෙතනින් මම ඕපන් ලොං ට්‍රේඩ් එකක් මේ විදිහට දාගන්නවා. හරිද? ඔන්න ට්‍රේඩ් එක ෆිල් වුණා. දැන් මෙතන ප්‍රොෆිට් එකක් තියෙනවා. මේක ප්‍රොෆිට් වුණාට පස්සේ ඔයාලට මේක ක්ලෝස් කරලා වගේ ප්‍රොෆිට් එක විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. අපි දැන් මෙතන අර ටාස්ක් එක කම්ප්ලීට් කරනවා නම් KuCoin home එකට යන හෝම් එකේ පහළ තියෙන මෙන්න මේ විදිහට පෝස්ට්. මෙන්න මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරන්න. ප්ලස් අයිකන් එක ක්ලික් කරලා ඔයාලට මෙන්න මේ පෝස්ට් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් ඇඩ් ධන ලකුණක් තියෙනවා, මේක ක්ලික් කරන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ෆියුචර් පොසිෂන් කියලා මෙන්න මේ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයා දාපු ට්‍රේඩ් එක මෙතන පෙන්නාවි. දැන් මං දාපු එක පෙන්වන්නේ නැහැ. ඊට පස්සේ ඒක සිලෙක්ට් කරලා ඔයාට මෙතනදී පෝස්ට් එකක් හදන්න පුළුවන්. ඒ පෝස්ට් එක ෂෙයා කරන්න. ඊට පස්සේ ඔයාලට අර ලැබෙන USDT 10ක ප්‍රමාණයත් ඔයාලට මෙතනින් ගිහිල්ලා ක්ලේම් කරන්න පුළුවන්. ඒක ක්ලේම් කරන පොඩි ෂෝට් වීඩියෝ එකක් තියෙනවා වෙන ඇකවුන්ට් එක. මං ඔයාලට ඒක මේ වීඩියෝ එක ඇටැච් කරනවා. ඒතකොට ඒක බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් ඒ USDT 10ත් ක්ලේම් කරගන්න පුළුවන්. හරි, එතකොට ඒකත් අර වගේ ඔයාට ෆියුචර් ඇකවුන්ට් එකට ලැබේවි. දැන් මං දාපු ට්‍රේඩ් එක දැනටමත් ඩොලර් එකක් මෙතන ප්‍රොෆිට් වෙලා තියෙනවා. ඔයාට අවශ්‍ය නම් මේකේ මැක්ස් විත්ඩ්‍රෝ ලිමිට් එක විදිහට තියෙන ඩොලර් එකක් විදිහට ප්‍රොෆිට් එක විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් ඩොලර් එක ලිමිට් එක තියෙන්නේ. ඉතින් ඔයාලට එකපාරක් ක්ලෝස් කරලා ප්‍රොෆිට් එක විත්ඩ්‍රෝ කරලා ඔයාලට නැවත ඒකෙන් ට්‍රේඩ් එකක් දාන්න පුළුවන්, ප්‍රශ්නයක් නෑ. මෙතන අවైలබල් කියන තැනට ගියාට පස්සේ ඔයාගේ ට්‍රයල් ෆන්ඩ් එක නැති වෙන්නේ නැහැ ඔයා ට්‍රේඩ් එක ක්ලෝස් කරා කියලා. ඉතින් ඔයාට අර USDT 10ක් ගත්තොත් ටෝටල් USDT 23ක් මෙතන ලැබෙනවා. 23න් ඔයාට ප්‍රොෆිට් එක විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් කරද්දි මතක තියාගන්න අනිවාර්යයෙන්ම මම මේ දේවල් සම්බන්ධව වීඩියෝස් කරන්න ඔයාගේ දැනුම වර්ධනය කර ගැනීම සඳහා පමණයි. ඉතින් ඔයා ට්‍රේඩ් කරද්දි අනිවාර්යයෙන්ම රිස්ක් එකක් තියෙනවා. ඉතින් මේ විදිහේ ඉවෙන්ට් වලින් මේ වගේ රිවෝඩ් ලැබේමයි කියලා අපිට 100ක් තහවුරු කරන්න බෑ. ඕනම අවස්ථාවකදී මොකක් හරි හේතුවක් නිසා රිවෝඩ් ලැබෙන්නත් පුළුවන්, නොලැබෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලා එතනදී දෙයක් ඉගෙන ගනී කියලා හිතලා තමයි මම මේ සම්බන්ධ වීඩියෝ දාන්නේ. ඉතින් ඔයාලා මේවා කරනවද නැද්ද කියන එක තීරණය කරන්න. මේක ඔයාට ෆ්‍රී ගන්න පුළුවන් නිසා තමයි මම වීඩියෝ එකක් හැදුවේ. ඉතින් ගොඩක් දෙනෙක්ට මම හිතනවා මේකේ ට්‍රයල් ෆන්ඩ් එක අරන් ට්‍රේඩ් එකක් දාලා ප්‍රොෆිට් එකක් විත්ඩ්‍රෝ කරන්න පුළුවන් වෙයි කියලා. සමහර අයට ගන්න බැරි වෙන්නත් පුළුවන්. ඒක නිසා හැම වෙලාවම ක්‍රිප්ටෝ කියන්නේ ඉතාමත් රිස්ක් හයි වොලටිලිටි ඇසට් එකක්. ඉතින් ඔයා ට්‍රේඩ් කරද්දි අනිවාර්යයෙන්ම රිසර්ච් කරන්න ගැන තවත් හොයලා බලලා ඔයාලා මේ දේවල් කරන්න try කරන්න. ඉතින් මම මේ වගේ ඉවෙන්ට් වල රිවෝඩ් ගත්ත අවස්ථා තියෙනවා, නැති අවස්ථා තියෙනවා. ඒ පිළිබඳව මගේ එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න එක පමණයි මේ වීඩියෝ එකේදී මම කරන්නේ. ඉතින් ඒ දේ හොඳට මතක තියාගෙන මේ දේවල් කරන්න try කරන්න. එහෙනම් තවත් අලුත් ඊමණ වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිහිල්ලා එන්නම් ඔයාලට සුබ දවසක් යාළුවනේ..